කොහොමද අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා බිරියානි එකක් කොහොමද ගෙදරදී ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා ආස වෙයි කියලා. මේකේ විශේෂයෙන් අවශ්‍ය වෙන්නේ කොත්තමල්ලි කොළයි මීකිරි තමයි. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. කොත්තමල්ලි කොළ මේකට අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට සුපිරි වෙනසලකින් ගන්න පුළුවන්. ඒ වගේම මීකිරි නම් ඕන තැනකින් ගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම අපි මේ විදියට චිකන් ටික අරගෙන මෙතන ග්‍රෑම් 400ක් විතර තියෙනවා. මම දෙන්නෙක්ට වගේ ප්‍රමාණයක් තමයි මෙතන හදන්නේ. ඔයාලට කැමති ප්‍රමාණයක් අරගන්න පුළුවන්. ඊට පස්සේ සුදු ලුණු නම් ටිකක් වැඩිපුර ගන්න ඕනේ. මෙතන නම් බික් 7ක් 8ක් විතර තියෙනවා. එතකොට මේ කොත්තමල්ලි කොළ මිටක් වගේ අරන් තියෙන්නේ. රතු ලුණු, බොම්බයි ලුණු, අමු මිරිස්, කරපිංචා. ඒ ටිකයි හයිලන්ඩ් මීකිරි එකක් තමයි මම ගත්තේ. ඒක ගත්තේ විශේෂයෙන්ම හයිලන්ඩ් හරි මේ වගේ ඇඹුල් නැති මීකිරි එකක් තමයි ගන්න ඕනේ. ඊට පස්සේ මම මුලින්ම චිකන් ටික අරගෙන ඒකට මිරිස් කුඩු එකතු කරනවා. මිරිස් කුඩු මම මේස හැන්දක් විතර එකතු කරා. මේ හැන්ද පොඩි නිසා තමයි මම මේකෙන් හැන්දි දෙකක් දැම්මේ. ඊට පස්සේ 3-5 මම තේ හැන්දක් විතර එකතු කළේ. ඊට පස්සේ ලුණු කුඩු තමන්ට අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න පුළුවන්. මම මේකෙන් හැන්දක් දාලා තව චුට්ටක් දානවා. ඊට පස්සේ අපි පොල් තෙල් මේස හැන්දක් දානවා. මම මේ කියන්නේ ග්‍රෑම් 400කට. ඉතින් ඔයාලා ගන්න ප්‍රමාණයට ගන්න. ඊට පස්සේ කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරා. ඊට පස්සේ දෙහි බෑයක් මම එකතු කරනවා. දෙහි බෑයක විෂ. මේ විදියට ඔක්කොම ටික දාලා අපි මේක හොඳට කවලම් කරන්න ඕනේ. මේකට ඔයගොල්ලෝ වීදුරු වාදනයක් හරි මැටි වාදනයක් හරි ගන්නවා නම් හොඳයි. මම ගත්තේ මැටි වාදනයක්. ඉතින් මේ විදියට හොඳට හැම චිකන් කෑල්ලකම ගෑවෙන විදියට හොඳට කවලම් කරගන්න. ඊට පස්සේ අපි සුදු ලුණු ටික එකතු කරනවා. ඔගොල්ලෝ සුදු ලුණු මං කිව්වා ගන්නකොට ගොඩක් ගන්න කියලා. මොකද එතකොට මේක රසයි ගොඩක්. ඒ නිසා ඊට පස්සේ මං අනෙත් මිරිස් ටික එතකොට කරපිංචා ඒ ටික ඔක්කොම එකතු කරනවා. රතු ලුණු, ලොකු ලුණු ඒ ටික ඔක්කොම එකතු කරලා අන්තිමටම කොත්තමල්ලි කොළ ටිකත් එකතු කරලා. ඔයගොල්ලෝ කොත්තමල්ලි කොළ දානකොට අවශ්‍ය ප්‍රමාණය බලලා දාන්න. මොකද ගොඩාක් වැඩි වුණාමත් මේක කන්න බෑ. ඉතින් ඒ හින්දා හරියට බලලා චිකන් වල ප්‍රමාණයට ඔයාලා උයන බත් ටිකේ ප්‍රමාණයට බලලා ගන්න. ඊට පස්සේ මේ ටික හොඳට කවලම් කරගන්න ඕනේ. මම හැන්දෙන් තමයි කවලම් කරේ. අපි දැන් ඊට පස්සේ මීකිරි එකතු කරනවනේ. ඊට පස්සේ ඔක්කොම කවලම් කරගමු. දැන් මම මීකිරි මේස හැන්දි දෙකක් විතර එකතු කළා. දෙකයි තව චුට්ටක් දැම්මා. මේ විදියට මීකිරි ටික දාලා ඔක්කොම ටික මේ විදියට කවලම් කරගන්න. මේකට සාමාන්‍යයෙන් ඉතින් ගෙදර තියෙන දේවල් වලින් හදන්න පුළුවන්. මම මේකට ගොඩක් කරදමුළු ඒ වගේ දේවල් දැම්මේ නැහැ. මොකද ලේසියෙන් හදන්න පුළුවන් විදියට තමයි මේ රෙසිපි එක කියන ආවේ. ඉතින් මං හිතනවා ඒක ඔයාලටත් ලේසි.
ගොඩාක් දේවල් හොයන්න නැතුව. ඉතින් මේ විදිහට මම කවලම් කරගත්තා. දැන් හොඳටම මම මේක කවලම් කරලා තියෙන්නේ. දැන් අපි මේක මැරිනේට් වෙන්න තියන්න ඕනේ. අපි ඒකින්ද මේක ෆ්‍රිජ් එකේ දාලා පැයක් තියන්න ඕනේ. මම ෆ්‍රිජ් එකේ දාලා පැයකින් පස්සේ තමයි මේ ගෙනාවේ. මේ තියෙන්නේ හොඳට ඒක හොඳට මේක කවලම් කරලා තිබ්බයින් පස්සේ හොඳට මේක මැරිනේට් වෙලා තියෙනවා. ඉතින් අපි දැන් ඒක ලිපේ තියාගමු. මේ විදිහට මැටි භාජනයක් අරගෙන ඒකට අපි මේ ටික එකතු කරගමු. මම භාජනයට මුකුත්ම දැම්මේ නැහැ. අපේ මේ මිශ්‍රණය තමයි මුලින්ම දාන්නේ. පොල් තෙල් මුකුත් දැම්මේ නැහැ. දැන් මම ඔක්කොම එකතු කරගෙන තියෙන්නේ. මේ තියෙන භාජනය ඉතුරු අපි කලින් පදම හදාගත්ත භාජනයටම අපි වතුර ටිකක් දාගමු. වතුර ගොඩාක් ඕනේ නැහැ. ඒ වුණාට මේ චිකන් ටික තැම්බෙන්න ඕනේ හින්දා වතුර ටිකක් එකතු කරගමු. මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි මම එකතු කරන්නේ. මේ තියෙන්නේ චිකන් ටික තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වගේ වතුර තිබ්බහම හොඳටම ඇති. ගොඩාක් වතුර දාගන්න එපා. මොකද ඔයාලා හදන බත් එකේ ඔයාලා බත් ගන්න ප්‍රමාණය තියෙනවනේ හාල්. අන්න ඒකට අවශ්‍ය වෙන ප්‍රමාණයට ටිකක් දැම්මහම ඇති. ඊට පස්සේ මේ ටික හොඳට කවලම් කරලා අපි වහලා තියමු. ඔයාලා මේකට ටිකක් තැම්බෙන වෙලාවෙදී දැන් මේ ටිකක් ගොඩක් විනාඩි 5කට විතර පස්සේ මම මේ පෙන්නන්නේ. ඉතින් හොඳට මේක දැන් තැම්බෙනවා. ඔයාලට පේනවනේ බුබුලු දානවා. ඉතින් දැන් මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ලුණු හරියට හොඳට තියනවාද බලලා අඩුයි නම් ඔයාලට ලුණු එකතු කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම දැන් රස පහටයි මේක. තව ටික වෙලාවක් අපි තම්බගමු. චිකන් ටික තැම්බිලා තියෙනවා. ඉතින් විනාඩි 7කට විතර පස්සේ අපි මේක ලිපෙන් බා ගන්න ඕනේ. මේ තියෙන්නේ ටිකක් වෙලා මම මේක තියලා ඊට පස්සේ පේන විදිය. ඉතින් දැන් නම් හොඳට මේක තැම්බිලා තියෙන විනාඩි 7ක් විතර ගිහින් තියෙන්නේ. ඉතින් මම ලිප ඔෆ් කරා. ඉතින් මේ වගේ තමයි පේන්නේ. ඉතින් ටික වෙලාවකින් මේ විදිහට තෙල් පාටට පේනවා. ඉතින් අපි දැන් මේකේ තියෙන චිකන් ටික අයින් කරගන්න ඕනේ. මේ විදිහට අපි චිකන් ටික අයින් කරගමු. මොකද අපි මේ ටික අයින් කරගන්නේ අපි මේ මිශ්‍රණයේ තියෙනවනේ දැන් මේ මිශ්‍රණයෙන් තමයි බත් එක උයාගන්නේ. ඒ නිසා මේ ටික අයින් කරගෙන අපිට ඒ චිකන් ටික බෙද ගන්න පුළුවන්. මම නම් මේකට හදන්නේ චිකන් ටික බෙදලා අරගෙන තමයි. ඉතින් එතකොට රසයිනේ. ඒක නිසා මේකට මැච් වෙන හින්දා අපි ඒ ටික බෙදගමු. වීඩියෝ එක දික් වෙන නිසා මම ඒක දාන්නේ නැහැ. හැබැයි ඉතින් ඒක ඔයාලට කරගන්න පුළුවන් නේ. දැන් ඔක්කොම ටික මම අස් කරගත්තා. දැන් මේකට අපි හාල් එකට මේ ටික දාන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් බත් වෙන විදියට හාල් එකට වතුර තියන්න ඕනේ. දැන් මදි පාඩුවට අපි වතුර එකතු කරගමු. මේ ප්‍රමාණය ඇති. ඉතින් මම රයිස් කුකර් එකේ තමයි මේක හැදුවේ. ඉතින් ඔයාලටත් බත් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ තැම්බුණයින් පස්සේ ඉතින් හරිම සුවඳක් එනවා. මේකේ කොත්තමල්ලි කොළ දාලා තියෙන නිසා. ඉතින් මේ විදියට හදාගෙන අපි චිකන් ටිකත් බැදගත්තා. මම ඒකට අමතරව බිත්තරයක් සොසේජස්
කරලක් අරගෙන ඒක දෙකට පළලා ඒකේ හાર્ට් ෂේප් එකට හදලා ඒකට මම පෙන්නන්නම් හැදුවෙන් පස්සේ ඒකට ටූත් පික් එකක් ගහලා ඒකට බිත්තරේ දාලා බැදගත්තා. මේ තියෙන්නේ එතකොට හાર્ට් ෂේප් එකට එන්නේ. ඉතින් එහෙම බැදගත්ත බිත්තරේකුයි චිකනුත් බැද්දා. ඉතින් සෝස් ටිකක් දාලා මේ බත් එක්ක කන්න පුළුවන්. ඉතින් ගෙදර කට්ටියත් එක්ක ඔයාලත් බලලා හදලා රස ගුණ විස්තර අපිට කියන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ගෙදරදී මේක හදලා බලන්න ඔයාලට ආසීත වෙන්නත් ඇති කියලා. ඉතින් හොඳයි නම් ලයික් එකක් දාන්න. වගේම අපේ Facebook page එක like කරලා නැත්නම් like කරන්න. YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් දවසක ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් සුබ දවසක්.